හායි යාළුවනේ කොහොමද ඔයාලට? ඉතින් මං අද හිතුවා රෙස්ටෝරන්ට් ටයිප් එකේ චිකන් ඩෙවල් එකක් ගෙදරදිම හදාගන්න හැටි කියලා දෙන්න. ඉතින් මුලින්ම අපි චිකන් ටික හොදලා අරගෙන අපි චිකන් ටික සීසන් කරගන්නයි යන්නේ. ඉතින් මුලින්ම චිකන් වලට අවශ්‍ය ප්‍රමාණයට ගම්බිරිස් ටිකක් එකතු කරගන්නවා. අවශ්‍ය ප්‍රමාණයට මිරිස් කුඩු, ලුණු කුඩු සහ සෝයා සෝස් අපි මෙතනදී එකතු කරගන්න ඕනේ. ඉතින් මේ ටික ඔක්කොම දාලා අපි මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් කරාට පස්සේ අපි මේ ටික පැයක් සීසන් වෙන්න වහලා තියාගන්න. පැයකට පස්සේ අපි සීසන් වෙන්න තිබ්බ චිකන් ටික ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. චිකන් ටික රන්නන් පාට වෙනකන් අපි බැද ගන්න ඕනේ. ඩෙවල් එකේ ග්‍රේව් එක හදාගන්න මොනවද ඕනේ කියලා දැන් අපි බලමු. ලොකුවට කපාගත්ත ලීක්ස්, තක්කාලි, මාළු මිරිස්, කැරට්, කරපිංචා, අමු මිරිස්, ලූණු, තලාගත්ත සුදු ලූණු, ඒ වගේම ඉඟුරුත් අපිට ඕනේ වෙනවා. අවසානයේ අපි භාජනයක් ලිපේ තියලා අපි චිකන් බැදගත්ත තෙල් ටිකක් මෙතනදී එකතු කරගන්නවා. තෙල් ටික රත් වෙගෙන එද්දි තලාගත්ත ඉඟුරු සුදු ලූණු අපි එකතු කරනවා. මේ ටික හොඳට බැදීගෙන එද්දි අපි කරපිංචත් එකතු කරලා ඒ වගේම අපි කපාගත්ත අපේ එළවලු ටික ඔක්කොම මෙතනදී අපි එකතු කරගන්නවා. කැරට්, මාළු මිරිස්, තක්කාලි, ලීක්ස් මේ ඔක්කොම ටික මෙතනදී එකතු කරගන්නවා. අවසානයේ අපි කපාගත්ත ලූණු, අමු මිරිසුත් මෙතනදී එකතු කරගන්නවා. ඒ වගේම අපි එළවලු ටිකට ලුණු ටිකක් එකතු කරගන්න. හැබැයි ලුණු දාද්දි ගොඩක් පරිස්සමෙන්. මොකද අපි කලින් චිකන් වලටත් එකතු කරපු හින්දා. ඒ වගේම ගම්බිරිස්, සෝයා සෝස්, කෑලි මිරිස් ටිකක්, තක්කාලි සෝස් ටිකක්, ඒ වගේම ඔරිස්ටර් සෝස් ටිකකුත් එකතු කරගන්නවා. ඉතින් ඔරිස්ටර් සෝස් එක්කම අපි සීනි ටිකකුත් මෙතනදී එකතු කරගන්නවා මේ ඩෙවල් එකේ නියම රස ගන්න. ඉතින් මේ ටික ඔක්කොම හොඳට අවසානට අපි කලවම් කරගන්න ඕනේ. මේ ටික හොඳට කලවම් කරලා අපි මෙතනදී වතුර ටිකකුත් එකතු කරගන්න. අපේ එළවලු ටික ටිකක් තැම්බෙන්න ඕනේ හින්දා. ඉතින් බොහොම පොඩ්ඩක් වතුර මෙතනදී එකතු කරගන්න. ඉතින් මේ වගේ විනාඩි 2ක් 3ක් යද්දි හොඳට එළවලු ටික තැම්බීගෙන එද්දි අපිට පුළුවන් මෙතනදී අපි බැදගත්ත චිකන් ටික එකතු කරගන්න. චිකන් ටික එකතු කරගත්තට පස්සේ අපි මේ ටික හොඳට විනාඩියක් වගේ කලවම් කරගන්න ඕනේ. ඉතින් චිකන් ටික දාලා ගොඩාක් වෙලා තියාගන්න එපා. මොකද නැත්තම් එළවලුත් තැඹිලා වැඩි වෙනවා. ඒ නිසා මේ ටික හොඳට ටිකක් වෙලා කලවම් කරලා අපි ලිප ඕෆ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපි හදාගත්ත චිකන් ඩෙවල් එක. ඉතින් මේ වෙලාවේ හරීම සුවඳයි. ඒ වගේම රෙස්ටෝරන්ට් එකේ වගේම හරීම රසයි. ඉතින් මේ එන උත්සව සමයේ ඔයාලගේ පවුලේ අයත් එක්ක මේ චිකන් ඩෙවල් එක හදලා අපිටත් කියන්න අමතක කරන්න එපා. ඉතින් අද මම චිකන් ඩෙවල් එක කන්න හැදුවේ පරිප්පුයි, බටු මෝජුයි, අලතෙල් දාලා. අපි හදාගත්ත චිකන් ඩෙවල් එකට ග්‍රේව් එකක් දැන් හොඳට අල්ලලා තියෙන මේවට පේනවනේ. ඉතින් ඒ වගේමයි චිකන් කෑල්ලක් මේ විදිහට කැඩුවමත් ඇතුළ හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. ඉතින් මතක ඇතුව මම කියපු සෝස් ජාති ටිකත් ඒ විදිහටම දාලා අවශ්‍ය දේවල් ටික හරියටම දැම්මොත් ඔයාටත් රෙස්ටෝරන්ට් ටයිප් එකේම චිකන් ඩෙවල් එකක් රසට රස විඳින්න පුළුවන්. මේ වගේ රසම රස රෙසිපි මම දිනපතාම ගෙන්නයි ඉන්නේ. හින්දා මගේ channel එක subscribe කරලා ඊට යහපතේ තියෙන bell icon එක click කරලාම තියාගන්න. ඉතින් නැවත ආයෙමත් අලුත් රෙසිපියෙන් හම්බෙමු. ගිහින් එන්නම්.